අයිබෝවන් සුබ මධ්‍යහනක්. ඔබ ස්වාධින් රූපහණී මධ්‍යහන පුවත් විකාශය සමගින් මුලින්ම අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත. නිදහසේ 73 අභිමානවත්ව සැමරේ. රටේ ඒකීය භාවයට හානි කරන අසත්‍ය වපුරන බලවේගවලට එරෙහිව රටම නැගී සිටිය යුතුයි. ජනපති අවධාරණයෙන්ම කියයි. පාස්කු ප්‍රහාරයටත් මහ බැංකු කොල්ලයටත් සම්බන්ධ අයට දඬුවම් දෙනවාමයි ජනපති තිර අදිටනක. ජහපාලනයේදී අවිධිමත්ව පත්වීම් දුන් 14000කට විධිමත් ලෙසම පත්වීම්. කොරෝනා මරණ ලැයිස්තුවට ඊයේ 4ක් එක් වෙද්දී රෝගී ලැයිස්තුවටත් 711ක්. අසත්‍ය ප්‍රචාර හරහා ජනතාව නොමග යවමින් රටේ ස්වෛරීත්වය සුරකින නායකත්වයට එරෙහිව ජාතිද්‍රෝහී බලවේග එක් වී කඳවුරු බැඳ ගැනීම අතීතයේ මෙන්ම වර්තමානයේ සිදුවන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පවසනවා. ජනතාව ඊට බුද්ධියෙන් විමසා බලා ක්‍රියා කළ යුතු බවයි 73 වන ජාතික නිදහස් දින උළෙලේදී ජාති අමතමින් ජනාධිපතිතුමා තවදුරටත් ප්‍රකාශ කළේ. ඉසුරුමත් හෙට දිනක් සෞභාග්‍යවත් මව්පියමක් මෙවර නිදහස් දින තේමාවයි. 73 වන ජාතික නිදහස් උත්සවයේ අභිමානවත් සහ චාම් මයුරින් පැවතුනේ නිදහස් චතුරස්‍රය අවියසදී. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් පැවති මෙම උත්සවයට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ, විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස, කතානායක මහින්ද යාපා අබේවර්ධන, හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන යන මහත්වරුන් ඇතුළු ආරාධිතින් රසක් එක්ව සිටියා. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ගරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමන් සහ ශිරන්ති රාජපක්ෂ මැතිණියගේ පැමිණි ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අධිකරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් සහ අයෝමා රාජපක්ෂ මැතිණියගේ සම්ප්‍රාප්තිය. ජනාධිපතිතුමා ජාතික ධජය සැවීමෙන් පසු නිදහස් දින උළෙලේ කටයුතු ආරම්භ කෙරුණා. පාසල් දරුවන් ජයමංගල ගාථා ගායනා කරමින් ආශිර්වාද එක්කලා. රට වෙනුවෙන් දිවිපිදු සියලු විරුවන් සිහිකෙරුණේ ඉන් අනතුරුයි. ආචාර්ය වෙඩිමුර 21ක් සහිතව ත්‍රිවිධ හමුදා ජනාධිපති සම්මාන උත්තමාචාර මෙහිදී පිරිනැමුණා. නිදහස් දින උත්සවයේදී ජාතික ඇමතු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා තවදුරටත් සඳහන් කළේ පාස්කු ප්‍රහාරය මහ බැංකු වංචාවට එරෙහිව කඩිනමින් පියවර ගන්නා බවයි. කිසිවෙකුටත් නීතියෙන් ගැලවීමට හෝ අන්තවාදයේ යලි හිස එසවීමට කිසි ලෙසකින්වත් ඉඩ දෙන්නේ නැති බව ජනාධිපතිතුමා මෙහිදී අවධාරණය කළා. පටු චේතනාවෙන් තමන්ට සහය දුන් අය සතුටු කිරීම සඳහා රටට අහිතකර තීන්දු ගැනීමට කිසි විටකත් සූදානම් නැති බවද ජනාධිපතිතුමා පැවසුවා. දේශීයත්වය අගයන රටේ ස්වෛරීත්වය සුරකින්න ජාතික නායකත්වයකට එරෙහිව ජාතිද්‍රෝහි බලවේග එක්වි කඳවුරු බැඳ ගැනීමත් තම අරමුණු ඉටු කර ගැනීම සඳහා දේශීය මෙන්ම විදේශීය බලවේග සාය පැතීමත් හැම විටම සිදු වෙනවා. මේ අයිතා සූක්ෂම ලෙස විවිධ බොරු ප්‍රචාර හරහා ජනතාව නොමග යවන්නට කටයුතු කරනවා. මා ඉල්ලා සිටිනවා මේ රටේ ජනතාවගෙන් සෑම විටම විචාර බුද්ධියෙන් කටයුතු කරන්නට කියා. පාස්කු ඉරිදා ත්‍රස්තවාදී ප්‍රහාරය මහ බැංකු වංචා වැනි අපරාධ සම්බන්ධයෙන් කඩිනමින් පියවර ගන්නා ලෙසට මම නීතිපති දෙපාර්තමේන්තුවට උපදෙස් ලබා දී තිබෙනවා. පාස්කු ඉරිදා ප්‍රහාරය සම්බන්ධයෙන් කරුණු සොයා බැලීමට පත් කරන ලද ජනාධිපති කොමිෂන් සභාවේ අවසාන වාර්තාව මට දැන් ලැබී තිබෙනවා. එහි නිර්දේශ ක්‍රියාත්මක කිරීමට මා කටයුතු යොදා තිබෙනවා. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ සෑම පාර්ශ්වයකටම එරෙහිව පියවර ගැනීමට කටයුතු කරනු ලබනවා. මේ මහා අපරාධය සලසුම් කළහා
එයට අනුබල දුන් වගකිය යුත්තන්ට නීතියට මුහුණ නොදී ගැලවී යන්නට අපි ඉඩ දෙන්නේ නැහැ. ඒ වගේම අන්තවාදයට නැවත මේ රට තුල හිස ඔසවන්නටත් අපි ඉඩ දෙන්නේ නැහැ. ජනතා විසින් වත්මන් රජයට වරන් ලබා දී තිබෙන්නේ මා විසින් ඉදිරිපත් කළ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ක්‍රියාවට නංවන්නටයි. අනාගත පරපුර වෙනුවෙන් දිනු නිදහස සෑම විටම සුරකින්න බවත් අපේ රටේ ඒකීය භාවය බහුමික අඛණ්ඩතාව හා ස්වෛරීත්වය ආරක්ෂා කරන බවත් රාජ්‍ය නායකයා වශයෙන් මම ප්‍රතිඥා දී තිබෙනවා. ඒ ප්‍රතිඥාව මම හැම විටම සුරකින්නවා. නමුත් පෞද්ගලික හෝ ව්‍යාපාරික අවශ්‍යතා ඉටු කර ගැනීමයි පටු චේතනාවෙන් මට සහාය දුන් අය සතුටු කිරීම සඳහා රටට අහිතකර තීන්දුව ගන්නට මම කිසිවිටකත් සූදානම් නැහැ. ඔබ ඉල්ලා සිටි නායකයා මමයි. ඔබ මට බාර දුන් වගකීම මම නොපිරිහිලා ඉටු කරනවා. ජනාධිපතිතුමා ජාතිය ඇමතීමේ නනතුරුව නිදහසුල්ලේ සම්මාන පෙළපාලි ගමන් කිරීම ආරම්භ කෙරුණා. කොරෝනා වසංගතය හමුවේ සෞඛ්‍යාරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරමින් මෙවර නිදහසුලෙල චාම් අයුරින් සංවිධානය කර තිබුණා. එහෙත් එම උත්සවයේ අභිමානවත් බව සුරකිමින් ත්‍රිවිධ හමුදාව, පොලිසිය, පොලිස් විශේෂ කාර්ය බලකාය හා සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුව පෙළපාලි එක් කර තිබුණා. සංස්කෘතිකාංග රසකින්ද උත්සවය වර්ණවත් වුණා. ඉසුරුමත් හෙට දිනක් සෞභාග්‍යමත් මෞබිමක් යන තේමාව බවට පත් කරගත් 73 වන ජාතික නිදහස් දින සැමරුම කොළඹ නිදහස් චතුරස්‍ර පරිශ්‍රයේදී අභිමාණයෙන් නිමාව සනිටුවන් කිරුණා. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් එඩි බලයෙන් යුද බලයෙන් සේම අපේ රටේ සංස්කෘතියෙන්ද වර්ණවත් වුණු චාම් උත්සවයක් ලෙසයි මෙවර එය පැවැත්ුණේ. එෙහිදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා සුවහසක් අපේ රටේ ජනතාවගෙන් ඉල්ලීමක් කළා. සර්ව අසුභවාදීන් බවට පත් නොවි මේ ස්වර්ණ භූමියේ උන්නතිය උදෙසා සිය වගකීම් නිවැරදිව අකුරටම ඉෂ්ට කරන්න කියලා. සාම්ප්‍රදායිකව ජාතික දිනය වෙනුවෙන් ශ්‍රී ලංකා නාවික හමුදාව මගින් නාවික වෙඩිමුර 21කින් යුතු තමාචාරද පැවැත්ුණා. සතුරු බලවේග මෙන්ම COVID-19 පරාජය කිරීමට ශ්‍රී ලාංකේය ජාතියක ලෙස නැගී සිටිය යුතු බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. නිදහස් දින පණිවිඩයක නිකුත් කරමිනුයි අග්‍රාමාත්‍යවරයා මේ බව පවසන්නේ. යුද ශක්තිය මෙන්ම දේශපාලන, ආගමික හා සංස්කෘතික මුහුණුවරින්ද උපක්‍රමික අරගලවල දෙමින්ද නිදහස දිනාගත් අතීතයත් ශ්‍රී ලාංකික ජාතියට හිමි. අද වන විට අපගේ මාතෘභූමියට අවශ්‍යව ඇත්තේ ලැබූ නිදහස අර්ථවත් කර ගැනීමේ ක්‍රියාවලිය බවයි අග්‍රාමාත්‍යවරයා තවදුරටත් පවසන්නේ. ඉතිහාසයේ පුරාවට මෞබිමට එරෙහි දෙස් විදෙස් බලවේග මෙන්ම ත්‍රස්තවාදය පරාජය කිරීමේ ස්ථීර ප්‍රතිපත්තියක කටයුතු කර තිබෙනවා. කොතරම් අභියෝග පැමිණියද මෞබිම කිසිලෙසකින්වත් පාවා දී නැති බවද අග්‍රාමාත්‍යවරයා පෙන්වා දෙනවා. නිදහස් උත්සවය වෙනුවෙන් පණිවිඩයක් නිකුත් කරන විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසන්නේ ලෝකය දිනන ප්‍රෞඪ දේශයක් ලෙස ශක්තිමත්ව පෙරටීමේ බලය සමස්ත ජනතාවට ලබා දෙන උතුම් මානව සබත්තාවලින් පරිපූර්ණ ප්‍රබුද්ධ සමාජයක් අපගේ ප්‍රාර්ථනාව විය යුතු බවයි.
ඉසුරුමත් හෙට දිනක් සෞභාග්‍යවත් මෞප්මක් යන්න අර්ථවත්ව සැමරීමට නම් සියලු ලාංකිකයන් පටු බේද නොසලකා එකමුතුව තිරසර ගමනක නිරත විය යුතු බව කතානායක මහින්ද යාපා අබේවර්ධන මහතා පවසනවා. ඊයේ දිනේදී අපේ රටෙන් තවත් කොරෝනා ආසාදිත වුණ 711 දෙනෙකු හමු වුණා. මේ අය අතරින් 236 දෙනෙකුම හඳුනාගෙන තියෙන්නේ කොළඹ ප්‍රදේශයෙන්. දිනේ හඳුනාගත් ආසාදිතින් 711 දෙනා අතුරින් 236 දෙනෙකු කොළඹ දිස්ත්‍රික්කයෙන්ද 93 දෙනෙකු ගම්පහ දිස්ත්‍රික්කයෙන්ද වාර්තා වී ඇති අතර කුරුණෑකල දිස්ත්‍රික්කයෙන් හඳුනාගෙන ඇති ආසාදිතින් සංඛ්‍යාව 74ක්. ඒ අනුව මෙරටින් මේ දක්වා හමු වී ඇති සමස්ත කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 66408ක්. ඉන් 6194 දෙනෙකු රෝහල්ගතව ප්‍රතිකාර ලබනවා. වෛද්‍ය අධීක්ෂණ යටතේ පසුවන සංඛ්‍යාව 548ක්. මේ දක්වා සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 59883ක්. තවත් කොරෝනා මරණ 4ක් ඊයේ වාර්තා වුණා. වල්ගම්බුල්ල පදිංචි 89 හැවිරිදි කාන්තාවක්, දේවාලපොළ පදිංචි 67 හැවිරිදි කාන්තාවක්, මේගම්ව පදිංචි 66 හැවිරිදි පුද්ගලිකු හා යටියන්තුට පදිංචි 70 හැවිරිදි කාන්තාවක් මෙසේ මිය ගොස් ඇති බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. ඒ අනුව මෙරටින් වාර්තා වී ඇති කොරෝනා මරණ සංඛ්‍යාව 332ක්. ත්‍රිවිධ හමුදාව මගින් පාලනය කරන නිරෝධායන මධ්‍යස්ථාන 97ක් තුල තවදුරටත් පුද්ගලින් 7400 දෙනෙකු නිරෝධායනයේ වෙමින් සිටනවා. ඊයේ දිනය තුල මෙරට සිදු කළ ඇති PCR පරීක්ෂණ සංඛ්‍යාව 13218ක්. මේ අතර නිරෝධායන නීති කඩකරන්නන් අත්අඩංගුවට ගැනීමේ මෙහෙයුම් තවදුරටත් ක්‍රියාත්මක බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළා. ලංකාවේ විවිධ ප්‍රදේශවල පුද්ගලින් 121000ක් පමණ නිරෝධායන කටයුතු සඳහා යොමු වන ලෙසට සෞඛ්‍ය බලධාරීන් නියෝග කර තිබෙනවා. යම් කෙනෙක් නිරෝධායන නියෝගයකට ලක් කළ පසු ඔහු අදාළ පරිශ්‍රය තුළම නිවස තුළම රැඳී සිටිය යුතුයි. එයින් පිටව යන්නේ නම් ඔහුට විරුද්ධව නිරෝධායන සහ රෝග වැළැක්වීමේ පනතේ ප්‍රතිපාදන මෙන්ම ලංකාවේ අපරාධ නීතිය යටතේ නඩු පැවරීමට හැකියාවක් තිබෙනවා. මේ සම්බන්ධයෙන් සිවිල් ඇඳුමින් සැරසුණු පොලිස් නිලධාරීන් යොදවා පොලිසිය විශේෂ මෙහෙයුමක් මේ වන විටත් ආරම්භ කර තිබෙනවා. ඒ වගේම පිටස්තර පුද්ගලයින්ට නිරෝධායනය කළ නිවස ඇති කොරෝනා මරණ සංඛ්‍යාව 14207ක්. ගතු පැවිසි හතර තුල ඇමරිකාවෙන් කොරෝනා ආසාදිතින් 113459 දෙනෙකු හමු වී ඇති අතර සිදු ඇති මරණ සංඛ්‍යාව 3999ක්. ඉන්දියාවෙන් ආසාදිතින් 12917 දෙනෙකු හඳුනාගෙන ඇති අතර මරණ 107ක් වාර්තා වී තිබෙනවා. බ්‍රසීලියෙන් ගතු පැවිසි හතර තුල හමු වී ඇති කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 53164ක්. එරටින් මරණ 1180ක්ද වාර්තා වී තිබෙනවා. රුසියාවෙන් ආසාදිතින් 16474 දිනකු හා මරණ 526ක්ද එක්සත් රාජධානීන් ආසාදිතින් 19202ක් හා මරණ 1322ක් ගෙවී කිය පැවිසි අතර තුල වාර්තා වී ඇති බවයි විදේශ මාධ්‍ය සඳහන් කර ඇත්තේ. අපරාධ රැසකට සම්බන්ධ කිඹුලා එලේ ගුණා කියන පුද්ගලයා මේ වෙනකොට ඉන්දිය පොලිස් අත්අඩංගුවේ පසුවනවා. මෙම පුද්ගලයා උදර්පන නීතියට අනුව අපේ රටට ගෙන්වා ගන්න කටයුතු කරමින් ඉන්න බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළේ. දැනට දින කීපයකට පෙර ඉන්දියාවේදී කිඹුලා ඇලේ ගුණා නොහොත් ගුණසේකරම් නැමැති සැකකරු ඉන්දියානු පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලැබුවා. ඔහු මෙරටට ගෙන්වා ගැනීම සඳහා අවශ්‍ය කටයුතු මේ වන විටත් කරමින් පවතිනවා. විශේෂයෙන්ම රාජ්‍ය තාන්ත්‍රික කටයුතු මෙන්ම අන්‍යෝන්‍ය වශයෙන් බැදී ඇති ගිවිසුම්වල ඇති ප්‍රතිපාදන අනුව සහ උදර්පණ නීතීන් අනුව මෙම කටයුතු සිදු කරමින් පවතිනවා. අද වන විට ශ්‍රී ලංකාවෙන් පිටත මේ ආකාරයට පලා ගොස් සිටින පුද්ගලින් 129 දෙනෙක් සම්බන්ධයෙන් රතු නිවේදන නිකුත් කර තිබෙනවා. මේ අතරින් පුද්ගලින් 24 දෙනෙක්ම බරපතල ගණයේ අපරාධවලට අවශ්‍ය පුද්ගලින්. මේ පුද්ගලයන්ගෙන් වැඩි පිරිසක් ජීවත් වෙන්නේ එක්සත් අරාබි එමිරාජ්යේ ඩුබායි නගරය ආශ්‍රිතව. ඒ වගේම
යුරෝපේසා ඉන්දියාව ආශ්‍රිතව මේ පුද්ගලයන් උදාර්පණ නීතියන් සහ අන්තර්ජාතික ගිවිසුම් අනුව අදාළ නීතිය ක්‍රියාත්මක කරන ආයතන මගින් අත්අඩංගුවට ගැනීමටත් ඒ වගේම ඔවුන් මෙරටට ගෙන්වා ගැනීමටත් නිරන්තරයෙන් ශ්‍රී ලංකා පොලිසියේ අන්තර්ජාතික පොලිස් ශාඛාව විසින් කටයුතු සොයා බලමින් පවතිනවා. පසුගිය රජයේ බඳවාගත් අභ්‍යාසලාභී උපාධිධාරීන් සියලු දෙනා මේ මාස අවසානයේ වන විට රාජ්‍ය සේවයට අන්තර්ග්‍රහණය කරන බව අමාත්‍ය ජනක බණ්ඩාර තෙන්නකෝන් මහතා පවසනවා. පැවති රජයේ 2019 වසරේදී අභ්‍යාසලාභී උපාධිධාරීන් 14000ක් බඳවා ගත්තේ ඔවුන් රාජ්‍ය සේවයට අන්තර්ග්‍රහණය කිරීමෙන් තොරවයි. වත්මන් රජයේ ඔවුන් රාජ්‍ය සේවයට අන්තර්ග්‍රහණය කිරීමට තීරණය කළේ අදාළ නිර්ධාරින් සමග පැවති සාකච්ඡාවකින් අනතුරුව බවයි අමාත්‍යවරයා ප්‍රකාශ කරන්නේ. පසුගිය ජනවාරි මාසයට පෙර මෙම කාර්ය සිදු කිරීමට තීරණය කළද කොවිඩ් හමුවේ ඇතැම් අංශතාවකාලිකව වසා දැමීම නිසා එම කටයුතු ප්‍රමාද වුණා. කෙසේ වෙතත් ජනවාරි පළමුවනදා පත්වීම් දිනේ වනසේ එම කටයුතු සිදු කිරීම අපේක්ෂාවයි. එබැවින් දේශපාලන කල්ලිවල අසත්‍ය ප්‍රචාරවලට නොරැටෙන ලෙස අමාත්‍ය ජනක බණ්ඩාර තෙන්නකෝන් මහතා මෙම උපාධිධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා. ස්වාධින් රූපහණී මධ්‍යහන පුවත් විකාශය නිමවට පත්වනවා. ඔබට සුබ දවසක්.